පටන් ගන්න. ඔන්න යාළුවනේ වැඩේ පටන් ගන්න යන්නේ. මායි චන්දු විතරයි මේ වැඩේ කරන්නේ අද. මේ අතලයට කවුරුත් සෙට් උන්නේ නෑ. නෑ. පව පව ආපු යෝග්‍ය පව. අපි මේ හිම ගුලිය දාලා ඉස්සලා නේ. හිම ගුලිය සෙකන්ඩ්. ෆස්ට් එකට අපි දානවා සාමාන්‍යයෙන් ශ්‍රී ලංකන් රුපියල් වලින් නම් 40,000කට වැඩි මේක. ඊයේ රෑ ගත්ත බ්‍රෑන්ඩ් එක. 40,000කට වැඩි, 48,000ක් විතර වෙනවා. මොකද්ද ඒ මොඩල් එක නම? නම නම් මොකද්ද මන් දන්නේ නෑ නම නම්. Old Monkey. Old Monkey. අපි මේකට දානවා දැන්. හිම හිම උඩ උඩ උඩින් ගන්න. අර ටික. හිම. කැසියර්. කැසියර් ඔයාලා බොන්නේ. සැන්ඩියට දාන්නේ. සැන්ඩි. Yeah. අමුතුම එක. ආ. කොයි කො කො හල. සෙට් එක. මේ දැන් මේ බලන් ඉද්දි දිය වෙනවා. බලන් ඉද්දි දිය වෙනවා. Yes yes. පට්ට ඈ. මෙහෙම ඒවා කවුරුත් කරන්නේ නැහැ හිමාලය ඇවිල්ලා. හිමේ ආතල් ගන්න ඕනේ මෙහෙම. එන්නේ විඳින්න, විඳවන්න නෙමෙයි. ජැකට් දාගෙන පෙරවගෙන ඉන්න නම් මෙහෙ ඇවිල්ලා වැඩක් නෑ. පේනවනේ. කොහොමද කියලා වැඩේ. ලස්සනටම වැඩේ යනවා. එහෙනම් චියර්ස්, එහෙනම් චියර්ස් කට් කරා චියර්ස්. නැවත හමු වෙමු දවසක. චියර්ස්.